ඇයි බං වහගෙන ඉන්නේ? මං ඉස්සෙල්ලා ගාව මොකද කරන්න තිබ්බේ? ඈ? දිග ගාමක් ඒක. දැන් දික් වුණේ කොහමද? දික් වුණේ කියන්නේ මේකක් තමයි. දැන් ඔබ ඉස්සෙල්ලා ඉතුරු ටික කිව්වනේ. මේ බලන්නකෝ මේක මේ. මම ඉස්සර ඉඳන් එහෙම හිටියේ. ඔයා විතර. ඉස්සර ඉඳන් මේක බලන්නකෝ මේ ඇයි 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 මේ මේක. බලන්න අක්කි. ඔව්. අක්කි අද තමයි මේ දිග එකක් ඇඳන් ඉඳලා යටේ කියනම කිව්වේ. මං මොකද්ද කිව්වේ? මං මොකුත් කිව්වේ නෑ. උඹ ඉස්සෙල්ලා දොර රෙද්දේ වහගෙන හිටපු හින්දා මං ඇහුවේ. නෑ. අක්කි මොකක් හරි වෙන කේලමක් කිව්වා මම පොඩ්ඩක් අනුමාන කරනවා. අනේ මං නම් මේ වීඩියෝ ඔන් කරගෙන නෑ. නංගිගෙන් ඇහුවා මොකද්ද හොඳ කන්න කඩේ කියලා. ඔලු ඔලු. මොකද්ද? ඒ ඔලු එක. ඔස්ලිං එකේ නැද්ද බං? ඒක ගණන්. ගණන් කියන්නේ රයිස් එකක් කීයද? රහ නෑ ඇත්තද? කීයක් එල්ල. ඒකේ රහ නැතුව ඇති නේද? ඔන්නේ. මෙයාලා නම් කාලා ඇතිනේ ඔය වගේ. ඒ නංගි අහන්න ඕනේ. නිල් දන්නේ නම් අර කඩයක් තියෙනවා කියලා ආරංචි එක කොහොමද දන්නේ? කොහොමද? මොකද්ද කියන්නේ? ෆොටෝ එකට පේන තරම් ලොකු නෑ නේද? හ්ම්. මොකද්ද? ටැටූ එක. ඔව්. ඒ ෆොටෝ එකට පේන මේවා ටික මේ අයින් කරලානේ. මෙහෙද ගහලා තියෙන්නේ. මේවා ටික අයින් කරලානේ. මේ මේ ටික මේ මේවා කරනවා නේද රේසර්? මේක බලන්න දැන් මේ වැවෙන්නේ චූටි එක මේ ඒකයි පේන්නේ. චූඩේ අපි ඉන්න වෙලාව හැමතිස්සෙම ෆෝන් එක මේ අතට දාන්නේ. අර මෙහෙම තියන්නේ නෑ වැරදිලාවත් මෙහෙම. ඇයි? ඇයි? අක්කි ඉතින් වැඩේම අර කෝඩ් කරන් ඉන්න එක. මොකද්ද? කී දෙනෙක් ඉතින් කතා කරනවද? එතකොට හැම වෙලාවෙම එකම එක්කෙනා නම් නම් ප්‍රශ්න. ඒකයි. චූටි ඔය ළඟ ඉන්නේ වගේ. මේ මගේ අර වෙස්ලින් එක කොයිද දන්නේ? වෙස්ලින් එක දිය වෙලාලු අර පැත්තේ. දන්නේ නෑ. අනේ නෑ මං ඒක අරන් ගියේ නෑ. ඒකට ඔය තියෙන එක එක පුරව ගන්න ඕනේ.